සුබ දවසක් ඔබ සැමට. මම සුබෝධිනී රත්නායක. අද අපේ පාඩමෙන් අපි ඉගෙන ගන්නේ එදිනෙදා ජීවිතයේ අපට අත්‍යවශ්‍ය වන සුබ පැතුම් සහ ආචාර විධි. ඒ කියන්නේ ග්‍රීටිං. එහෙමත් නැත්නම් නල් වාළුත්තුම් මටරම් වණක්කම් සොල්ලුත්තම් මුරෙහල්. ඉංග්‍රීසි සහ දෙමළ භාෂාව දෙකින්ම ඉතාම අපහසු වන ආකාරයයි. කෙනෙක් සාදරයෙන් පිළිගන්න welcome. දෙමළෙන් වණක්කම්. දවස ආරම්භයේදී good morning. දෙමළෙන් ඉනිය කාලේ වණක්කම්. සවස් කාලයේදී good evening. දෙමළෙන් ඉනිය මාලේ වණක්කම්. නින්දට යද්දී good night. දෙමළෙන් නිල් ඉරුවාගට්ටුම්. ඉගෙන ගත්ත හැමෝටම ගොඩක් ස්තුතියි. Thank you. නන්රි. මේ වගේ තවත් පාඩම් වලින් අපි නැවත හමු වෙමු. See you again. මීන්ඩුම් සන්දිප්පෝම්. තවත් මේ වගේ සරල පාඩම් ඉගෙන ගන්න අදම අපේ YouTube channel එක subscribe කරන්න..